Wow. දෙපස් අඩුයි මගේ කතාවේ වැඩි ඇක්ෂන්ස්. ඇවිද්දිනවා හන්දේ නොවුනා ජැක්සන්. හැම එකාටම නෑ මේ හිතේ ඇක්සස්. මම සෙන්සෙයි බැරි නම් වෙයන් ඇබ්සන්ට්. මේක සෙල්ලමක් නියුරෝන මං දක්ෂ වෙන්න යෝන. සිනමාවක් ජීවිතේ පිස්සු ඩිරෙක්ටර් නොවුනත් නෝලන්. මං නිමා විවිධ කෝණ පිළිගන්නා තුරු සෝන. සිතුවිල්ලක් මං පාලනය කරන මානසික ලෝක. විමසිල්ලෙන් දැස් නැත්තම් නොනැසී ඉන්න බෑ. හරිම වචනේ දැම්මා නම් තව වචන ඉතිරි වෙන්න බෑ. කලාකාරී ලේ මගේ ශරීරේ ඇවිල්ලේ පෙර නොවිරු සේ. What you say? කියපන් හීරෝට උඹේ සේනි ආයෙත් ආවා. පිළිගත්තත් නැතත් ලොකුම ප්‍රශ්නේ මමයි තාමත්. හරවන්නේ බෑනේ තුනට එන ආවේග ශක්ති. මේ දෙයියෝ දුන්න අක්ෂි දියුණුයි වගේ පක්ෂි. ඉගෙන ගන්නවා බොහෝ දේ මේ ක්ෂණයෙන් ගෙවෙන මොහොතේ සම්මා සති. දැන් වෙනස් හාත්පසින් යථාර්ථේ මාත් දකි. නෑ බහිනේ මාත් මගින් ගමනාන්තේ තාක් යමි මනසක් අදී. ඒකයි ක්‍රියා දැඩි. හැලුවොත් උඹව නමවත් නෑ මගේ ව්‍යවහාරේ. හැලෙන තරමේ වරදක් නම් ඌ අඳුරන්නේ නෑ මාව අනිවාර්යෙන්. වචනෙන් දෙකෙන් ඇරෙන්නේ නෑ මේ පපුව මැද රන් ද්වාරේ. ඒ ද්වාරේ ඇරෙන්නෙත් නෑ බල දන්න ලොකුම සංඛ්‍යාවෙන්. මරසි මුහුදේ මෝරා අදුර ගන්න දුරක තියලා වදිනවා මොලේ සෝනාර්. ගිනිගත් මහා පායක් මෙන් ගොඩ නැගෙයි මම ලෝවා. අහනු සීයෙන් නැව්වොත් මගේ රැප් කෙලිම වෙනවා සෝ.